මාව උඩට ගත්තේ ප්‍රේක්ෂක ප්‍රතිචාර. සිංහල රැප් තමයි මේ මිතුර මගේ අතිජාත. ආසයි සින්දු වලින් දුක නසන්න මං එකක් නෑ. අර සම්බන්ධ මේ 100 නම් මේ පැද්දෙනවත් නම් හැඩකාර. කිපෙන්නේ නැත ගොඩක් තැන්වල ආස ඉවසන්න. මේ මගෙත් එක්කද ප්‍රශ්නේ එනම් මගෙන් විමසන්න පුළුවන්. නැලක ඉන්න පස්සේ යන්න ඒකයි තාමත් පෙරුම් පුරමින් මේ අභියෝග එක පොර කන්නේ. දාගෙන ඇඳ කඩත් දෙන්නෙක් වගේ මං අවසියෙන් ඉඳි පිපසෙන් වතුර පොදක් දුන්නේ මිනිහෙක් ඇදිලා නන යන්න. එකාගේ තැටි දන්නේ වගේ මං බලන් ඉන්නේ අවසියෙන් හැසිරෙන්න. හේතුවක් නැතුව දුකට වචන ගල්ලා සැඩ රැල්ලට වැටෙන කොළ යාවි උඩින් පාවි. එනි විහන හිල්ලේ බලන්නේ විමසිල්ලේ මේ කවුරුත් බෑ කියපු දේවල් කළා ඉවසිල්ලේ. තමන්ගේ සුපා සවුසුට සුසුම ලබන කණ්ඩායමක් කණ්ඩායම සුසුම ඉස්සරහට තමයි කුසගින්න නොතක මේ කාර්ය කරන තුරු. පුහුණුකාරීත්වය දරනවා. අද ඔබ හිතවතුනි මේ ශ්‍රී ලයන් හාට් වැඩි වටිනාකමක් ලැබුණු ශ්‍රී ලාංකික අභිමානය රැකගත් කණ්ඩායම ලයන් හාට් ක්‍රීඩකයන්ගේ පුහුණුකාරීත්වය ඉසුරු කරද්දී අද සජීවී කරුවන් පවා දැඩි ලෙස කෝපයට පත්ව තිබුණා. චාමර මේ තරගය රටාව මොවුන් හසු කර ගැනීමේදී පවා හරි ප්‍රශ්න සහගත තත්ත්වයකට මතු වී තිබෙනවා. මේ මෙහෙන් එහෙන් දාමුද? ලයන් සමාජය යම්තාක් දුරට ආධිපත්‍යයක් පටුවාගෙන සිටිනවා මේ තරග විශේෂයෙන්ම මේ තරගයේ මේ කණ්ඩායම් දෙකම තමන්ගේ ශක්තිය කල්න අමතරව දක්ෂම උපරිම යොදාගත යුතුයි. මන්ද මේ රාත්‍රියේ තව දුරටත් තමන් එතන පිළිවෙල පිළිබඳ තීරණය වෙන තරගයක් මේ තරගය. අවසන් මහා තරගයක සිරි අසිරිය විඳින්නට ඒ උණුසුම ලබන්න නම් මේ තරග වටය ජයග්‍රහණය කර යුතුයි. අපි මේ 22 දෙනාම හොඳම තීරණය කණ්ඩායම දෙකම මුහුණ මේ ගෙවෙන තත්ත්වය කියන්නේ ඔහුගේ එකම තීරණයක් වෙන කාලවකවානුව. අනිවාර්යයෙන්ම ලාංකේය කබ ක්ෂේත්‍රය තුළ සිටින 23 පහළ කාණ්ඩයේ ඉහළ පෙළේ අසුනක් වෙන් කරගෙන තිබෙන කණ්ඩායම් දෙකක තරගයක් දැන් මේ වෙනකොට ආරම්භ කර තිබෙන ලයන් හාට් සහ ප්‍රතිවාදී ක්‍රීඩකයන් ප්‍රබල තර්ජනයක් ලෙස නමුත් මේ කබය මෙතෙක් වේලා රඳා පවත්වා ගැනීමම කණ්ඩායම් දෙකට ලැබුණු ජයග්‍රහණයක් බව සඳහන් කළ හැකි. දැන් ඔබ හිතවතුනි එසේනම් ලයන් හාට් ක්‍රීඩකයන් මේ වැඩි වාසියක් කරගෙන තිබෙන විට මේ ප්‍රධාන විනිශ්චයකාරතුමාගේ දෑස් විවර කරගනිමින් සිටිනා මේ තවත් නොබෝ වෙනුනේ දශමයයි දශම ගානකින් මේ තරගයේ විසඳුම ඔබට ලබා දෙන්න තියෙන. මේ අනුව ප්‍රථම අර්ධය මෙලෙස.